කොහොමද ඉතින් හැමෝටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් මගේ කලින් ව්ලොග් එක අපි මෝඩ තරිඳු බලන්න ගිය ව්ලොග් එකෙන් පස්සේ තවත් ලස්සනම ලස්සන ව්ලොග් එකක් අරගෙන ආවා ඔයාලත් එක්ක. මේක හරිම මිනි ව්ලොග් එකක් කිව්වත් හරි. මං ගොඩක් වෙලාවට මගේ ව්ලොග්ස් හරිම ෂෝට්ස් විදිහට දාන්නේ. මොකද ඒක බලන කෙනාටත් ලේසි. ඒ වගේම තමයි මං චැනල් එකේ පහුගිය මාස ගානෙම ව්ලොග්ස් මොනාවත් එහෙම අරගෙන ආවේ නෑ. ඔයාලා දකින්න ඇති මගේ තිබ්බෙම ඩාන්සින් රීල්ස් විතරයි. හැබැයි මට හිතුණා ආයෙත් ඔයාලත් එක්ක මම මුලින් පටන් ගත්තා වගේම ව්ලොග් ෂෙයා කරගන්න ඕනි කියලා. ඉතින් පොඩි පොඩි අඩුපාඩු ඇති. මොකද මම ව්ලොග්ස් කරන්නේ මාස ගානකට පස්සේ සහ මම ගොඩාක් දිග ව්ලොග්ස් අරගෙන එන්නේ නෑ. හරිම ෂෝට්ස් විදිහට ව්ලොග්ස් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ආ මොන හායි මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හායි මගේ රත්තරන් යාළුවනේ කොහොමද? ෆයිව් දැම්ම නම් ලස්සනයි නේ. ඒත් සෙට් නෑ ඒක. සුදු ගවුමේ. ආ හරි යන්. Let's go. Homagama පිටකටු. ඉතින් කොහොම කොහොම හරි ළමයි මේ මගේ ව්ලොග් එක ඇවිල්ලා මේ ටිකේම ඉතින් හැමෝම දන්නවනේ එක දිගට ෆිල්ම්ස් ආවා. ඉතින් ඉස්සෙල්ලාම බලන්න පටන් ගත්තේ ආයි ෆිල්ම් එක. ඊට පස්සේ මෝඩ තරිඳු බලන්න ගත්තා. ඔය දෙකේම මම වැඩිපුරම ආස වුණේ ආයු ෆිල්ම් එකට. ඉතින් අද යනවා හැමෝම මේ දවස්වල කතා වෙන නීරා මූවි එක බලන්න. ඉතින් අපි මේ සැරේ ඔන්න නීරා ෆිල්ම් එක බලන්න තෝරාගත්තේ හැව්ලොක් සිටි මෝල් එක. අපිට ටයිම් එක තිබ්බේ හරියටම 4:10ට. අපි කලින් බුක් කරලා තිබ්බේ. ඉතින් කොහොම හරි දැන් අපි යනවා ඔන්න ෆිල්ම් එක බලන්න. කලින් බුක් කරලා තිබ්බ එක ඇත්තටම හොඳයි. අපි දෙන්න යනකොට කොහොම හරි ටිකක් පරක්කු වුණා. පරක්කු වුණා කියන්නේ 4:10ට තිබ්බේ. ඒ වුණාට අපි යද්දි 4 විතර වුණා. මං සාමාන්‍යයෙන් ටිකක් කලින් වැඩ කරන කෙනෙක්. හැබැයි මෙයාත් එක්ක යද්දි ඒක ටිකක් හරි අමාරුයි. වෙලාවට වැඩක් කරන්නේ නෑ. කොහොම කොහොම හරි ළමයි ඉතින් ඔන්න ටයිම් එකට 4ට විතර ඔන්න ෂේප් එකේ අපි මේකට ආවා. ඉඳ දාන්නේ අනේ අපි දැන් හායි අපි මෙන්න මේක ටිකට් එක ගත්තා. බලන්න යන්න ඉතින් මේක. ඉතින් මෙතනට ආපු ෆස්ට් ටයිම් මං ගොඩක් වෙලාවට OGF එක රීගල් එක ඔය දෙකේ තමයි ගොඩක් වෙලාවට ෆිල්ම්ස් බැලෙන්නේ. කොහොම හරි ඉතින් අපි ඔන්න ටයිම් එකත් එහා මෙහා වුණාට කොහොම හරි ටක් ගානට ආවා. මාත් එක්ක. This in 30 years. Fridays for Uber One members only on the Scope Cinemas website or at the counter to redeem your discount. More movies. Is in you. බොරු නෙමෙයි. මොකක් හරි. හරි හරි මොකක් හරි කමක් නෑ ඒක නවත්තන්න. මං ඔය අරලා ගන්න පුළුවන්. නරක විසඳ ගන්න පුළුවන්. සාමයෙන් නම් එහෙම සරත් මගින් නම් ඒත් එහෙමයි. අපි බය වෙන්න බබ්බු නෙවෙයි. අපි නැල වෙන බබ්බු නෙවෙයි. අපි I'm very sad. In fact, I don't know what is happening to me or her. I feel lost, Takshila. මට මගේ දරුවෝ දෙන්නා නැති වුණේ. ඉතින් ෆිල්ම් එකත් බලලා කොහොම හරි ඉවර කරගත්තා. කොහොම හරි 4:10 දාලා තිබ්බට ඉවර වෙද්දි කොහොම හරි 6:45 7ට කිට්ටුයි කොහොම හරි. හරිම ලස්සන මූවි එකක්. හරිම ලස්සනයි. මං සාමාන්‍යයෙන් ළමයි ටිකක් අර රොමැන්ටික් සයිඩ් එකේ ඊළඟට ඔය ආදරේ සම්බන්ධ ෆිල්ම්ස් වලට එච්චර ලොකු ඉන්ට්‍රස්ට් එකක් තියෙන කෙනෙක් නෙමෙයි. හැබැයි මේ ෆිල්ම් එක නම් මාරම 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 ලස්සනයි. ඉතින් ඊට පස්සේ මගේ ප්ලෑන් එකේ මං කරන්න හිතන් හිටපු අන්තිම වැඩේ මට හරියට කරගන්න බැරි වුණා. ඉතින් මං හිතුවා සතිය දවසක් හින්දා ලෝටස් ටවර් එකේ ලොකුවට සෙනඟ නැතුව ඇති කියලා. ඇත්තටම මං මේකට දෙතුන් පාරක් ගිහිල්ලා තියෙනවා. ඒ වුණාට මට යන්න ඕනි වුණා ව්ලොග් එකට වීඩියෝස් ටිකක් මෙතනින්ම එකතු කරගන්න. ළමයි පුදුම සෙනඟක් හිටියේ වීකෙන්ඩ් එක වගේ හිතා ගන්න බෑ ඒ තරම් ක්‍රවුඩ් එකක් හිටියා. ඊට පස්සේ ඉතින් මෙයාටත් හොඳටම එපා වෙලා හිටියේ. එයාවත් කියලා කියලා බලෙන්ම තමයි මෙතනට එක්කගෙන ආවේ. ඒ වුණාට මටත් එපා වුණා අන්තිමට. මට එතන වීඩියෝස් ටික හරියට කරගන්න පුළුවන් වුණේ නෑ මං හිතපු විදිහටම. ඊට පස්සේ අපි දෙන්න හොඳටම බඩගින්නේ ඉඳලා. ඊට පස්සේ එතනම තිබ්බා රෙස්ටුරන්ට් එකක් පොඩි. ඉතින් ඒකෙනුත් කාලා අපේ දවස ඉවර කරා. වෙනද වගේම ඉතින් අද දවසත් හරිම නිදහසේ රිලැක්ස් එකේ ගත වුණ දවසක්. එහෙනම් ඉතින් තවත් ලස්සන ලස්සන ව්ලොග් එකකින් අපි අනිවාර්යයෙන්ම ඉස්සරහට හම්බෙමු. එහෙනම් ඉතින් තවත් ලස්සන ලස්සන ව්ලොග් එකකින් හම්බෙන ගමන් හැමෝම පරිස්සමට ඉන්න. බයි!.